සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඔයාලා පේනවාද මෙතන තියෙන කැඳ කෝප්පයක්. නමුත් මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද හරිම විදිහට කරපිංච කොළ කැඳ එකක් හදාගන්නේ කියලා. ඔයාලා දන්නවා කරපිංච කියන්නේ ගොඩක් පෝෂණයෙන් පිරුණු ඒ වගේම ගුණදායක දෙයක් තමයි කරපිංච කියලා කියන්නේ. ඉතින් අපි බලමු අපේ මේ කරපිංච කොළ කැඳ එක පෝෂණය ගුණය මේ හැමදේම රැකෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම ඔයා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් පහත් තියෙන subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එකත් press කරලා තියාගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපේ මේ කරපිංච කැඳ එකට අපිට ඕන වෙනවා කරපිංච ඉති කිහිපයක්. මේක ඔයාලගේ ගෙදර ඉන්න ප්‍රමාණය අනුව ඔයාලට මේක ගන්න පුළුවන්. ඒ වගේම මිටි කිරි කෝප්ප දෙකක් අරන් තියනවා මම. හාල් මිටක් කියන්නේ සාමාන්‍යයෙන් අපි මේ මර්ත මිටි කරාට පස්සේ එන ප්‍රමාණය ඒකත් ඔයාලගේ ගෙදර ඉන්න අය එක්ක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම සිහින ලියාගත්ත එහෙමත් නැත්නම් මම මෙතන chop කරගෙන වගේ තියෙනවා සුදු ලුණු බික් දෙකක්. මම මෙතන පොඩි බීලු උණු ගෙඩියක් තමයි චූටි බීලු උණු ගෙඩියක් අරන් තියෙන්නේ. ඔය උනාට ඔයාලා ගෙදර අනිවාර්යයෙන් රත් ලුණු තියෙනවා නා රත් ලුණු මේකට ගන්න. මොකද රත් ලුණු තමයි මේ කරපිංච කැඳකට ගොඩක් ගුණ ඒ වගේම ගොඩක් රසයි. රස කෙසේ වෙතත් ගොඩාක්ම ගුණයි කරපිංච කැඳයකට රත් ලුණු දානවා නම් ඒ වගේම රස අනුව ලුණු. ඉතින් අපි මුලින්ම කරන්න ඕන මේ විදිහට අපි කැඳ හදන භාජනයේට අපේ හාල් ටික දාලා මේ හාල් ටික හොඳින් හොදලා අපි වෙනදට බත්තු වෙනට වඩා වතුර පොඩ්ඩක් හරි වැඩියෙන් තමයි අපි මේ කැඳ හදනකොට වතුර දාන්න ඕන. ඉතින් අපි දැන් ඉස්සෙල්ලාම අපි මේ බත් එක උයාගමු. ඉතින් අපේ බත් එක තැම්බෙනකන් අපි දැන් කරන්න ඕනේ ඊළඟට අපේ මේ කරපිංච වලින් කරපිංච යුෂ ගන්න ඕන. ඉතින් ඒක නිසා මම දැන් මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට කරපිංච කොළ ටික දා ගන්නවා. කරපිංච කොළ විතරක් නෙවෙයි කරපිංච නඩුත් මම අද මේකට එකතු කර ගන්නවා. මොකද කරපිංච කියන දේ ගොඩක් ගුණ දෙයක්. ඔයාලා දන්නේ නැති කරපිංච වලින් විස නැසෙනවා. ඒ වගේම කොලෙස්ටරෝල් වලට උනත් මේ කරපිංච ගොඩක් ගුණයි. මේ විදිහට අපිට මේ කරපිංච ගොඩක් ගුණ කෑමක් තමයි මම ඔයාලට වීඩියෝ එක අවසානයේට දාන්නම් කරපිංච වල ගුණ ගැන. ඉතින් මම දැන් කරන්නේ අපේ මේ නටු ටිකත් කතුරකින් මෙන්න මේ විදිහට කපලා ගන්නවා. ඉතින් අපි මේ විදිහට කපා ගත්තට පස්සේ මම දැන් ඒකට අතර කෝප්ප භාගයක් විතර දාගෙන දැන් මේක හොඳින් බ්ලෙන්ඩ් කරගෙන ඉන්න ඕන. ඉතින් මේ තියෙන අපි කොටාගත්ත කරපිංච ටික දැන් මේකෙන් මේ විදිහට කරපිංච යුෂ ටික ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට පෙරාගත්ත අපේ කරපිංච යුෂ ටික. අපි බලමු ඊළඟට අපිට මොනවද කරන්න තියෙන්නේ කියලා. දැන් අපේ බත් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම ඉතින් දැන් අපේ මේ බත් ටික මේ විදිහට හැන්දෙන් අරගෙන නැඹිලියට දා ගන්නවා. මේ විදිහට දාගත්ත බත් ටික අපි දැන් ටික මේ විදිහට හැන්දෙන් තද කරන ගමන් බත් ටික පොඩි කරගන්න ඕන. ඊළඟට මේ තරම පොඩි කරගත්ත අපේ බත් ටික ආයෙත් මම බත් උයාගත්ත භාජනයකට දා ගන්නවා. ඊළඟට මම දැන් මේ විලාවේදී තමයි අපේ මේ ලුණු ටිකයි සුදු ලුණුයි එකතු කරන්නේ. මේ ටික එකතු කරලා ටිකක් මේ විදිහට කවලම් කරනවා. දැන් මම මේකට අපි මෙඩික ගත්ත අපේ මිටි කිරි ටික එකතු කරලා ඒක හැඳි ගාන ගමන් රසානුව ලුණුත් මම දැන් මේකට දා ගන්නවා. ඉතින් අපි දාගත්ත අපේ පොල් කිරි ටික දැන් හොඳින් උතුරනවා. දැන් මම ඊළඟට මේකට අපි මෙඩික ගත්ත අපේ කරපිංච යුෂ ටික එකතු කරලා මේ විදිහට කවලම් කරගන්නවා. මේක අපි වැඩි වෙලාවක් ලිපේ තියන්නේ නැහැ. ඉතින් දැන් අපි මේ අපේ මේ කැඳේ උතුරනවා. ඔයාලට පේනවා ඇති. අපි මේ කැඳේ එක දැන් උතුරන එකෙන් සමන් දැන් මේක ටිප් ඔෆ් කරගන්නවා. දැන් ඉතින් අපේ මේ කරපිංච කොළ කැඳේ එක හදලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ පෝෂණීය කරපිංච කොළ කැඳ එක තමයි. ඉතින් ඇත්තටම ඔයාලා බලන්න ඇති මොකද මම කරපිංච
කොටනකොට ඒකට පොල් දැම්මේ නැත්තේ. පොල් කිරි වෙනමයි කරපිංච විෂ වෙනමයි ගත්තේ. ඒ වගේම පොල් කිරි දාලා ඊට පස්සේ අන්තිමේට කරපිංච විෂ දැම්මේ. ඇත්තටම මේ දේවල් කරන්න හේතුවක් තියෙනවා. මොකද පොල් කිරි වලින් පොල් කිරි දාලා පොල් කිරි ටිකක් තැම්බෙන්න වෙලා යනවා. ඉතින් අපිට ඒ වුණාට මේ කොළවල තියෙන විෂ වර්ග තැම්බෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඉතින් ඒ හේතුව නිසා තමයි අපි මේ පොල් කිරි ටික මුලින් දාලා ඊට පස්සේ මේ කරපිංච කොළ විෂ ටික දැම්මේ. එහෙම නැත්නම් අපි මේ දෙකම එකට දැම්මොත් අපේ මේ කරපිංච කොළ වල තියෙන ගුණය මැකෙනවා. ඉතින් ඒක වළක්වන්න තමයි අපි මේ විදිහේ දෙයක් කරන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් ඇති කියලා. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. ගොඩක්ම ගුණයි. මොකද කරපිංච කියන්නේ අහක දාන්න දෙයක් නැතිම තරම් කරපිංච ගොඩක් ගුණදායක දෙයක්. ඉතින් මම කලින් කිව්වා වගේ වීඩියෝ එකේ අන්තිමේට මම දාන්නම් කරපිංච වල ගුණ පිළිබඳව. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් හදලා බලන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ ප්‍රශ්න ගැටලු ඒ වගේම ඔයාලගේ අදහස් ඒ හැම දෙයක්ම පල්ලෙහෙන් කමෙන්ට් කරන්න යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න ඕන නම් ඔයාලා තාමත් මාත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහතේ subscribe button එක ක්ලික් කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ආයිත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.